මේ ඡායාරූපය බැලුවොත් ඇත්තටම කියනවා නම් හරිම ලස්සනයි, හරිම චමත්කාර ජනකයි. හරිද? මේ අරමුණ සහ පසුබිම කියන දෙක බොහොම ලස්සනට තියෙනවා. රයිට්. ඉස්සෙල්ලාම බැලුව ගමන් තියෙන්නේ මල අරමුණ, මේ තියෙන මල අරමුණ, ඒ වගේම පසුපස තියෙන කොළ, බෑග්ග්‍රවුන්ඩ් එක හේවත් පසුබිම. ඊළඟට මේ ඡායාරූපය අලංකෘතභාවය ඇති වෙන්න තාමත් වැදගත් කරුණක් තමයි ආලෝකය කියන එක. ඒක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. ඇත්තටම දයානි පෞගේ ලෙසන්ස් වලට හොඳට ඉඳලා හොඳට සාවධානව අහගෙන ඉඳලා බොහොම හොඳට ග්‍රහණය කරගෙන තියෙන බව මේ ඡායාරූපය හොඳට කියාපානවා. ඒකට හේතුව තමයි මේ ආලෝකය භාවිතයේදී against light. ඒවත් හිරු එහා පැත්තෙන් එන්නේ. පිටිපස්ස පැත්තෙන් තමයි හිරු එන්නේ. අපි මේකට කියනවා back light කියලා. ඒ නිසා තමයි මේ කොළවලට ආලෝකය වැටිලා කොළ හරහා යනකොට මේ පේන්නේ. රයිට්. ඉතින් ඒක ඉතාමත් ලස්සනයි එහෙම පේනකොට. එතකොට මෙන්න මෙතන මේ කොළ බැලුවොත් මෙන්න මේ සියලුම කොළවලට පිටිපස්සෙන් ලයිට් එක වැටිලා තියෙන්නේ. ඒ වැටීම නිසා මම මේ පෙන්නන කොළවලට පිටිපස්සෙන් ලයිට් එක වැටලා තියෙන්නේ. ඒ නිසා ඒක හොඳට ඒ ට්‍රාන්ස්පේරන්ස් ලයිට් එක through ඇවිල්ලා පේනවා. ඒ වගේම ඒ වැටිලා තියෙන මේ එජ් එක ලස්සනට සුදු ඉරකින් කපලා පෙන්නනවා. ඒක හරිම ලස්සනයි. රයිට්. හැබැයි මෙන්න මේ කොළ ටික බැලුවොත් ඔයගලන්ට තේරෙනවා ඒකට වැටිලා නැහැ. මොකද මේ කොළ වලින් අර ආලෝකය මේකට චුට්ටක් වැටලා තියෙනවා මේ ෆ්‍රන්ට් ලයිට් එක. හරි. ඒකට අපිට පේනවා මේ ෆ්‍රන්ට් ලයිට් එක වැටුණ. දැන් මේකේ ෆ්‍රන්ට් ලයිට් එක සහ බෑක් ලයිට් එක දෙකම වැටෙන දේවල් තියෙනවා. ඒකට වඩා අර ලයිට් එක ට්‍රාන්ස්පේරන්ට් යන්න වැටුණ එකේ ලස්සන කොළ පාට ඇවිල්ලා තියෙනවා. හරිද? ඉතින් ඒක ඉතාමත් ලස්සනයි. මේ වගේ අපි ඡායාරූප ගන්නකොට විශේෂයෙන් ගස්වල කොළවල ඡායාරූප ගන්නකොට මේ බෑක්ලිට් එක කියන එක හේවත් පිටිපස්සෙන් ආලෝකය වැටීම හරිම ලස්සනයි. ඉතින් ඒක හොඳට ග්‍රහණය කරගෙන තියෙනවා. ඡායාරූපයේ අඩුපාඩුවක් වශයෙන් මතක් කරනවා නම් මෙන්න මේ තියෙන නැට්ට දැන් ඒක මේ ගන්නකොට අයින් කරන්න මෙතෙන්ට කිට්ටු වෙන්න පුළුවන් නම් මම කියන්නේ ගන්නකොට සාමාන්‍යයෙන් මමත් කරන දේ ඒ ස්වභාවයට හානියක් නොවෙන්න ඡායාරූපය ගන්නකොට ඒ කළු පාට නැට්ට අයින් කරන්න පුළුවන් නම් හොඳයි. ඒක ඔයගොල්ලෝ හිතින් ඇහින් අයින් කරලා බලන්න මාර ලස්සන වෙනවා. රයිට්. ලස්සන වෙනවා ගොඩක්. ඒ වගේම තමයි එහෙම අයින් කරන්න බැරි නම් අපිට ෆොටෝෂොප් වලදී ඒක අයින් කිරීමේ හැකියාව තියෙනවා. නමුත් මම කියන්නේ ෆොටෝෂොප් වලට යන්න කලින් ගන්නකොට අපිට හැකියාව තියෙනවා නම් ඒක අයින් කරන්න අපි ඒක අයින් කරන්න වග බලාගත යුතුයි. ඊළඟට මම අඩුපාඩුවක් වශයෙන් මතක් කරනවා මේකේ මේ ස්පේස් එක තියලා තියෙන ප්‍රමාණය මදි. ඒ කියන්නේ අපි නිකන් ඡායාරූපය තුළ හිරවුණු ගතියක් පෙන්눔 කරනවා. ඡායාරූපය තුළ හිරවුණු ගතියක් පෙන්눔 කරනවා. එතකොට ඒ හිරවුණු ගතිය තව පොඩ්ඩක් ස්පේස් ආවනම් ඒක ගොඩක් ලස්සනයි කියන එක මම මතක් කරනවා. ඊළඟ අඩුපාඩුව වශයෙන් ඡායාරූපයේ අරමුණ මැදට බර කරලා වැඩි. හරිද? ඡායාරූපයේ අරමුණ මැදට බැරි කරලා වැඩි. හැබැයි මතක තියාගන්න මේක ඉතාමත් හොඳ උත්සාහයක්. හරිම ලස්සන ඡායාරූපයක්. තව ඉම්ප්‍රූව් වෙන්න තියෙනවා. චූටි අඩුපාඩු ටිකක් තියෙනවා. එimhe තමයි අපි ඡායාරූප ගන්නකොට ඒ අඩුපාඩු දැනගෙන අපි ඉස්සරහට යන්න. මම දැන් මේ ඡායාරූපේ පොඩ්ඩක් මේකේ අඩුපාඩු ටික එඩිට් කරලා පෙන්වන්න හදන්නේ. ඒක හැමෝටම වටින නිසා. ඒ නිසා පොඩි වෙලාවක් ඕනේ. මොකද ඒ කියපු දේවල් ටික එහෙම පෙන්නුවොත් තමයි ඒක හරි වටින්නේ. හරි. මම දැන් මේ ඡායාරූපය දානක ඡායාරූපය ෆොටෝෂොප් වල ඕපන් කළා. දැන් අර ස්පේස් එක ඕන කිව්ව දේ තමයි ඉස්සෙල්ලම මම කරන්න යන්නේ. ඒ නිසා මම හිතනවා මට මෙන්න මේ වගේ ස්පේස් එක ඕනේ. ඒ කියන්නේ ගෝල්ඩන් පොයින්ට් එකට තියලා මෙන්න මේ වගේ ස්පේස් එක ඕනේ කියලා. කියන්නේ මගේ අදහස තමයි ඇත්තට මේ අරගෙන එඩිට් කරන්න කියන එක නෙමෙයි මම කියන්නේ. හොඳට මතක තියාගන්න. අපි මේ අභ්‍යාසය කළාම අපිට මේ ඡායාරූපය ගන්නකොට අපිට අමුතුවෙන් හිතන්න හැකියාව තියෙනවා මේ විදියට අපි ස්පේස් එක තියාගන්න ඕනේ කියන එක. අන්න ඒකට තමයි අපි මේ සූදානම් වෙන්නේ. හරි. මම මෙන්න මේ ගානට ගන්නවා. දැන් මෙතන මේ සුදු ඒරියා එකක් තියෙනවානේ. එතකොට ඕක පුරවන්න මට දෙකක් ගන්න පුළුවන්. එකක් background default, තුනක් ගන්න පුළුවන්. content expand generative where film. මම මෙතනින් තෝරගන්නේ generative කියන එක. මම ඒක කළා. මම මේකට enter එකක් ගහනවා. enter එක ගහුවාම පොඩි වෙලාවක් ඇතුළත මේක ෆිල් කරලා මට ඉස්සෙල්ලම ඉනිෂියලි ඔප්ෂන් 3ක් දෙනවා. දැන් අපි දෙන ඔප්ෂන් 3 තමයි අපි බලන්න ලෑස්ති වෙන්නේ. අපි බලමු මේ ඔප්ෂන් මොනවද කියලා. මෙන්න මෙතන ස්ක්‍රීන් එකේ පෙන්වන්න ඕනේ මේ ඔප්ෂන්ස් ටික. ඉන්න බලන්න. නෑ හරි.
ඇත්තටම කියනවා නම් මට ජෙනරේටිව් නෙමෙයි කන්ටෙන්ට් අවෙයා කියන එක ගිහිල්ලා තියෙන්නේ. කන්ටෙන්ට් අවෙයා කියන එක තමයි ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා ජෙනරේටිව් ෆීල්ඩ් එක නෙමෙයි එකයි ආවේ. හැබැයි ඒකෙදි උනත් ඔයගොල්ලන්ට තේරෙනවා ඒකේ මාර ලස්සනක් ආවා කියන එක අපිට අවබෝධයි. රයිට්? ඒ නිසා අපි මේක අපේ පළවෙනි එඩිට් එක වශයෙන් අපි මේක අපි සේව් කරගම්මු. නැවතවතාවක් මං කන්ටෙන්ට් එකට ගිහිල්ලා එඩිට් කරලා පෙන්නනම්. හැබැයි ඊට කලින් මම මේක දයානිගේ ඔරිජිනල් එකත් එක්ක මං ඕපන් කරලා පෙන්නන්නම්. අපි සසඳලා බලමු කොහොමද කියලා. අපි මෙන්න මේ විදිහට සැලකුවොත් මම මේ ලේයර්ස් ටික වහන්නම්. රයිට්. මේ තියෙන දයානිගේ ඔරිජිනල් ෆොටෝ එක, මේ තියෙන එඩිට් එක. දකුණු පැත්තේ වම් පැත්ත මාරු වෙලා තියෙන්නේ. නමුත් අපි දන්නවනේ කරපු නිසා කොයි එකද කියන එක. ඉතින් අපිට තේරෙනවා ස්පේස් එක ආවම ලස්සනයි කියලා. හරි. මම දැන් සූදානම් වෙන්නේ නැවතවතාවක් දැන් මේ ඡායාරූපය මට අවකාශය අවශ්‍ය විදිහට මම අවකාශය තේරුවා. අවකාශය තෝරලා මම මෙතනින් ජෙනරේටිව් එක්ස්පෑන්ඩ් කියන කමාන්ඩ් එක තෝරලා මම ක්‍රොප් ටූල් එකේ මම එන්ටර් එක ඔබනවා. එතකොට ඔයගොල්ලෝ අපිට පේනවා මෙතන 3ක් ජෙනරේට් වෙනවා. හරිද? එතකොට 3ක් නෙමෙයි 6ක් 9ක් 12ක් ආදී වශයෙන් පුළුවන්. එතකොට AI පදනම් කරගෙන මේක එක්ස්පෑන්ඩ් කරන එක කරන්න. මේක මතක් කරන්නේ ගත්තට පස්සේ ඡායාරූපයක් එඩිට් කරන්න කියන පණිවිඩය නෙමෙයි මෙතන තියෙන්නේ. අවබෝධ කරගන්න අපි ගන්නකොට මේ ස්පේස් එක ගන්න ඕන කියන දේ. එතකොට අපිට 3ක් දෙනවා. මේ පළවෙනි එක, මේ දෙවෙනි එක, මේ තුන්වෙනි එක. හරි. එතකොට මං තව පුළුවන් අපිට, නමුත් අපි තව නොගිහින් මම මේ දෙවෙනි එක මම බාර ගන්නවා මට හොඳයි කියලා. ඒකට හේතුව තමයි මේ පළවෙනි එකෙත් මෙන්න මෙහෙම මෙතෙන්ට ඇහැ යනවා, මෙතෙන්ට සුදු මලකට ඇහැ යනවා. මේ තුන්වෙනි එක බැලුවොත් තුන්වෙනි එකෙත් එහෙම එකක් තියෙනවා. මේ මෙන්න මෙහාට යන එකක්. ඒ නිසා මට දෙවෙනි එක වඩා හොඳයි කියලා හිතෙනවා. ඒ නිසා මම ඒක සේව් කරගන්නවා. දැන් ඔන්න අපිට හොඳ ආකාරව තේරෙනවා වම් අත පැත්තේ තියෙන්නේ අපේ දයානික ඡායාරූපේ, දකුණු අත පැත්තේ තියෙන්නේ ස්පේස් කරපු එක. මගේ ඇහැට හරිම ප්‍රියමනාපයි දකුණු පැත්තේ එක ආර්ට් ඇන්ඩ් ස්පේස් කියන එක. මේක හරියට කියනවා නම් මේ ඡායාරූපය තුළ බලන රසිකයාට කියවන්නට අපි ඉඩකඩ තියන්නට ඕනේ. එතකොට මේ ඉඩකඩ හොඳට තියෙනවා අවකාශයේ කියවීම සඳහා. ඒක අපි පැහැදිලි කරලා තියෙනවා ක්ලාස් එකේ. අපි ගෙදර ෆොටෝ සෙට් එකක් කවදාකවත් මැදසාලේ පිරෙන්න මැද්දෙන් තියන්නේ නැහැ. අපි මැදසාලේට ඇතුල් වෙන තැන ජනේලය බලලා පැත්තකට වෙන්න තමයි අපි ෆොටෝ සෙට් එක තියෙන්නේ. ඒ වගේම ඔයාගේ නිදන කාමරේ ඔයාගේ ඇඳ හරි මැද්දට වෙන්න තියලා කාමරේ පුරවල නැහැ. නිදන කාමරේ බොහෝ විට දොර ජනේලය තියෙන තැන බලලා ඇඳ පැත්තකට වෙන්න තමයි තියෙන්නේ. එතකොට අපිට ජීවිතේදීත් මේ ස්පේස් එක කියන එක හරි වැදගත්. එතන මේ ඡායාරූපය තුලත් තියෙන මේ ස්පේස් එක. මෙතන ඉන්න සියලුම දෙනාට මේ ඡායාරූපය ද්විත්වය මගින් දෙන පණිවිඩය තමයි අරගෙන එඩිට් කරනවට වඩා අපි ගන්නකොට ඉඩ තියාගෙන ගන්න. එතකොට ඒ ඉඩ තියාගෙන ගන්නකොට රසිකයාට ඒකේ සෑහෙන ප්‍රමාණයක් තියෙනවා මේ කියවීම සඳහා. ඒ විදිහට ආවම තමයි ඒකේ ලස්සන තියෙන්නේ. හැබැයි මේ වගේ මලක් වගේ එකකදී ඒ අලංකෘතභාවය ගොඩක් වැඩි වෙනවා. ඉතින් මෙතෙන්දී දායනි ෆලෝ කරලා තියෙන දේ තමයි අරමුණ සහ පසුබිම කියන එක බොහොම ලස්සනට ෆලෝ කරලා තියෙනවා. පසුබිම මේ කොළ, අරමුණ මේ මල. ඒ වගේම තමයි ආලෝකය, against light ආලෝකය කරලා තියෙනවා. ඒ වගේම වර්ණ අතින් බැලුවොත් කොළ පාට විවිධ ප්‍රභේද විතරයි තියෙන්නේ. කහ පාට තියෙනවා. එතකොට ඒ නිසා මේ ඡායාරූපය ගොඩක් ලස්සනයි, ඇහැට ප්‍රියමනාපයි. ඊළඟට අපි දන්නා power of flowers, මල්වල බලය. මල් කියලා කියන්නේ අපේ ගතසිත හැම වෙලාවෙම සනසන දෙයක්. දැන් කැම ප්ලේට් එක බැලුවාම අපේ කටට කෙලවුරනවා නම් අපි මේ වගේ මල්වල ඡායාරූපයක් බලනකොට අපේ ගත හා සිත සැනසෙනවා. ඉතින් ඒ අදහස් ටික තමයි මේ ඡායාරූපය සම්බන්ධව කියන්න තියෙන්නේ. ඇත්තටම මේ දැන් පෙන්නපු මලේ ඡායාරූපය හරිම ලස්සනයි. මේකේ ස්පේස් එක ආවට පස්සේ ඒකත් එක්ක ඡායාරූපය ගොඩක් ඉස්සරහට ගියා කියලා මට හිතෙනවා. ඒ වගේම මේකේ ලයිටින් භාවිතා කරලා තියෙන විදිහත් හරිම ලස්සනයි. බැක් අගේන්ස්ට් ලයිට් එකත් එක්ක මේ කොලේ තියෙන නාරටි හොඳට පැහැදිලිව පේනවා. ඒ නාරටි වල රටාවක් තියෙනවා. ඒ රටාව බොහොම ලස්සනට පේනවා අගේන්ස්ට් ලයිට් එකත් එක්ක. ඒ නිසා මේ මට හිතෙනවා මේ ඡායාරූපේ ගොඩක් ස්පේස් එකක් ආවට පස්සේ මේ රටාවන් හරිම ලස්සනට තවත් ඉස්සරහට ගියා කියලා මට හිතෙනවා ඡායාරූපේ.
හින්දා දෙවෙනි ඡායාරූපයට එඩිට් කරපු ඡායාරූපෙට මම බොහොම කැමතියි. ඉතින් බොහොම ස්තුතියි පියමාලට. බොහොම ස්තුතියි. ඔව් පියමාල තව මොන හරි තියනවද? ඔව්. සුබ පතනවා මේ තව ඉස්සරහට ඡායාරූප මීට වඩා ලස්සන ඡායාරූප අරගෙන එන්න කියලා ඉල්ලනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි පියමාල ටීචර්ට. මෙල්බන් ඉඳලා දයානිට පුළුවන් ඡායාරූපය ගැන කතා කරන්න. මමත් ඇත්තටම දැන් තමයි තේරුම් ගත්තේ ඒක කිව්ව වගේ ස්පේස් එක තව තිබ්බනම් හොඳයි කියලා. සර්ගේ එඩිට් එක ඇත්තටම හරිම ලස්සනයි. ඒකෙන් පෑන ඉස්සරහට ආව කියන එක මටත් තේරුණා මේ ඡායාරූපේ ඉස්සරහට ඒ විදිහට ඡායාරූප ගන්න ඇත්තටම හිතාගත්තා. ගොඩක් ස්තුතියි මේ අදහස් ටික දුන්නට. බොහොම ස්තුතියි බොහොම ස්තුතියි. හරි විශාකා. ඔව් සර් මේ එඩිට් එක ගොඩක් ලස්සනයි. ඒකේ ඩෙප්ත් එකක් පේනවා. එතකොට අර වයිට් කලර් එකයි ග්‍රීන් කලර් එකයි ගත්තාම ඒක මේ කැපිලා ඒකේ වෙනස පේනවා පැහැදිලිවම. ඉතින් ඒකේ සජීවී ගතියකුත් දකින්නවා. බොහොම ස්තුතියි විශාකාට. බොහොම ස්තුතියි. හරි